කතා කරන්න පුළුවන්. මෙන්න මේ ලංකාවේ උග්‍රවෘෂ කාණ්ඩයට අයිති වෙන සර්පයෙක්. ඉතින් දන්නවා නයා. පයන්න දැක්ක ගමන් දන්නවා, පෙනේ දැක්ක ගමන් දන්නවා මේ ඉන්නේ නයා කියලා. ඉතින් නයා නෙමෙයි කිසිම සර්පයෙක් මිනිස්සුන්ගෙන් හානියක් නැත්තම් කිසිම හානියක් කරන්නේ නෑ. දැන් දැක්කනේ මෙයා පලා යන්නම තමයි උත්සාහ කරන්නේ. ඉතින් කවමදාකවත් මේ වගේ අහිංසක ජීවිත හානි කරන්න එපා. මේ වගේ සතෙක් දැක්කොත් එක්ක ඌට නිදහසේ යන්න දෙන්න, නැත්නම් ආරක්ෂිත පරිසරයකට මුදා හරින්න. ඉතින් අපි හැමදාම කියනා වගේ මේ සත්තුන්ට ජීවත් වෙන්න දෙන එක මිනිස්සු වෙච්ච අපේ යුතුකමක්.